සහෝදරයන් දුව දරුවන් අපි දන්නවා අද අපි සමරන්නේ මේ රටේ වැඩ කරන ජනතාවගේ දිනේ මම හිතනවා මේ දින විශේෂත්වයට පත් වෙන්නේ මේ වැඩ කරන ජනතාවගේ දිනේ සමරන්නේ වැඩ කරන ජනතාවගේ ආණ්ඩුවක් යටතේ ඒක හරි වැදගත් ඒ විතරක් නෙවෙයි මේ ආණ්ඩු යටතේ අපේ ජාතික ජන බලවේගය රට පුරා දසදහස් සංඛ්‍යාත ජනතාවගේ සහභාගීත්වයෙන් ඔක්කොම එකතු වුණොත් ලක්ෂ ගණනක එකතු වෙන අද රට පුරා මේ දිනේ සමරනවා අපේ බිමල් රත්නායක සහෝදරයා මේ වන විට උතුරේ ඒ ජනතාව ආමන්ත්‍රණය කරමින් ඉන්නවා. අපේ ටිල්වින් සහෝදරයා මාතර හම්බන්තොට දකුණේ ඒ ජනතාව ආමන්ත්‍රණය කරමින් ඉන්නවා. සුනිල් හඳුන්නිති සහෝදරයා මඩකලපුවේ ත්‍රිකුණාමලේ ඒ නැගෙනහිර ඒ ජනතාව ආමන්ත්‍රණය කරමින් ඉන්නවා. මම උදේවරුවේ මධ්‍ය කඳුකරේ මලේනාඩු මලේගම් ජනතාව එක්ක මේ දිනේ සමරලා තිබෙනවා. අද අපි මහරගමදී මේ මොහොතේදී හම්බ වෙනවා. ඒ කියන්නේ මොකද්ද? රට පුරා විසිරිලා මේ දින රැලි 21ක් පුරා ලක්ෂ සංඛ්‍යාත ජනතාවක් අද ජාතික ජන බලවේගයත් එක්ක එකතු වෙලා මේ දිනේ සමරන වෙලාව. ඊටමත් වැදගත් වෙලාව. අප දන්න අපි දීර්ඝ කාලයක් බලය අත්පත් කර ගැනීම වෙනුවෙන් සටනක නියැලෙනවා. බලය ගන්න බලය අත්පත් කරගන්න අපි සැලසුම් හදලා වැඩ කරමින් හිටියේ. මේ වන විට අපි බලය අරගෙන අවුරුදු එකමාරක් වෙනවා. අපි අපේ සියලු තීන්දුව తీරන වලින් අපි අපේ සියලු ප්‍රතිපත්ති ක්‍රියාකාරකම් වලින් ඔප්පු කරමින් තිබෙනවා මේ ආණ්ඩුව වැඩ කරන ජනතාවගේ මේ රටේ පොදු ජනතාවගේ ආණ්ඩුවක් බව ඔප්පු කරමින් තිබෙනවා. බලන්න. අපි ගත්ත තීන්දුව බලන්න. අපි පළමු ඇවේ ලේඛනෙම්ම අපේ රාජ්‍ය සේවකයන්ගේ වැටුප් වැඩි කරා. ඒ ලංකා ඉතිහාසයේ මූලික වැටුපට වැඩි කරලද විශාලතම අගේ සහිතව අපි වැටුප් වැඩි කරා. එයි මේක වැඩ කරන ජනතාවගේ ආණ්ඩුව. ඒ වගේම අපි පෞද්ගලික අංශ සේවක සේවිකාවන්ගේ අවම වැටුප 10530 දක්වා වැඩි කරා. මේක වැඩ කරන ජනතාවගේ ආණ්ඩුව. අපි වත්තේ වැඩ කරන කම්කරු ජනතාවගේ දීර්ඝ කාලයක් අරගලයක් තිබුණා. අපේ ආණ්ඩුව පහුගිය අයවැය ලේඛනයෙන් දෛනික වැටුප රුපියල් 1750 දක්වා වැඩි කරා. මේක වැඩ කරන ජනතාවගේ ආණ්ඩුව. පෝරසානාධාරය අපි එනකොට රුපියල් 15000යි. මේ යල්කන්නේ පෝරසානාධාරය රුපියල් 30000යි. වැඩ කරන ජනතාවගේ ආණ්ඩුව. ඒ වගේම අපි අපේ රටේ අර්බුදයන් මතුවුණු හැම වෙලාවකදීම වැඩ කරන ජනතාව පොදු ජනතාව බලා ගැනීම වෙනුවෙන් අපි තීන්දුව ගත්තා. අපිට දිට්ඨා සුළුකුණාටු ආවා. ලංකා ඉතිහාසයේ සුනාමියටත් වඩා වැඩි ආර්ථික බලපෑමක් අපිට එකකින් ඇති කරා. අපි දන්නා ගොවිබිම් විනාශ වුණා. ඉන්න හිටින තැන් කඩා වැටුණා. ගෙවල් 6000කට වඩා වැඩි ප්‍රමාණයක් මුළුමනින්ම විනාශ වුණා. ගෙවල් 15000ක් විතර ප්‍රමාණයක් නැවත ඒ තැන් වලට යන්න බැරි තත්වයකට පත් වුණා. අපේ රටේ පොදු ජනතාව අර්බුදයට පත් වුණා. අපි මොකද කරේ? ලංකාවේ තෙක් හෙක්ටයාරයකට වීවගාව හානි වුණා නම් ගෙවේ රුපියල් 40000යි. අපි ඒක වැඩි කරලා දුන්නා රුපියල් 1,50,000 දක්වා ලබා දෙන්න අපි කටයුතු කරා. ඇයි මේක වැඩ කරන ජනතාවගේ ආණ්ඩුව. බඩීරිගු රටකජු ආදී අනිස් ඒ භෝග සඳහා අපි හානි ගවන්න තීරණය කරා. වැඩ කරන ජනතාවගේ ආණ්ඩුව. දීවර ජනතාවගේ බෝට්ටු ගහගෙන ගියා. හොයාගන්න තැනක් නැහැ. අපි මොකද ගත්ත තීරණයක්? විනාශුණු හැම බෝට්ටුවකටම බෝට්ටුවක් වෙනුවෙන් බෝට්ටුවක් ලබා දෙන තීන්දුවක් ගත්තා. වැඩ කරන ජනතාවගේ ආණ්ඩුව.
දැල්ලාම්පන්න විනාශ වුණා. එයාට නැවත දැල්ලාම්පන්න අරගෙන දෙන්න තීන්දුවක් ගත්තා. වැඩ කරන ජනතාවගේ ආණ්ඩුව. නිවාස 20000ක් මතක තබා ගන්න. නිවාස 20000ක් මුළුමනින්ම විනාශ වෙලා තියෙනවා. එක්ක යන්න බැරුව තියෙනවා එතන. එක්කොටම අපි ලක්ෂ 50 ගානේ අලුතෙන් නිවාසයක් ඉදි කර ගැනීම සඳහා සහන දෙන්න තීරණය කරා. වැඩ කරන පොදු ජනයාගේ ආණ්ඩුවක් මේක. ගෙදරට කුඩා හානිය සිද්ධ වෙලා තිබෙනවා නම් ලක්ෂ 5ක දීමනාවක් දෙන්න තීරණය කරා. රුපියල් 25000ක් ආරම්භ දුන්නා. තව 50000ක් දුන්නා නිවාසයට යන්න. වැඩ කරන ජනතාවගේ ආණ්ඩුවක්. පාසල් දරුවන්ගේ පොත්පත් ගහගෙන ගියා. රුපියල් 25000ක දීමනාවක් සෑම පාසල් දරුවෙකුටම දිට්ටුවා වලින් විනාශ වුණාට අපි දෙන්න තීරණය කරා. ඒ කියන්නේ මොකද්ද? මේක වැඩ කරන ජනතාවගේ ආණ්ඩුවක්. අපි කීයක් දුන්නද? ලංකාවේ ව්‍යසනයකදී ආණ්ඩුවක් හැටියට වැඩියෙන්ම වෙන් කරලාද මුදල් ප්‍රමාණය අපි වෙන් කරා රුපියල් කෝටි 50000ක් වෙන් කරා දිට්ටුවා වලින් විනාශයටපත් වුණු ජනතාවගේ ජීවිතය ළඟ ජලි නගා සිටවන්න. 5000 අච්චු ගහලා නෙවෙයි මතක තබන්න. මුදල් අච්චු ගහන්නේ නැතුව සතයක් වැඩිපුර ණයට ගන්නේ නැතුව රුපියල් කෝටි 50000ක් මෙරටේ පොදු ජනතාව ව්‍යසනයටපත් වුණාම ඒ වෙනුවෙන් වැය කරපු ආණ්ඩුවක් කියන්නේ ජනතාවගේ ආණ්ඩුවක්. ඒ විතරක් නෙවෙයි දැන් මැද පෙරදිග යුද කලාපේ යුද තත්ත්වය ඇති වෙලා තිබෙනවා. ප්‍රශ්න කොට පැන නැගිලා තිබෙනවා. විශාල ප්‍රශ්න ප්‍රමාණයක් පැන නැගිලා තිබෙනවා. විශේෂයෙන් බලශක්ති ක්ෂේත්‍රයේ විශාල අර්බුදයක් මතුවලා තිබෙනවා. ඉන්ධන මිල විශාල ඉහළ යමින් තිබෙනවා. අදත් ඩීසල් ලීටර රුපියල් 382ක් දෙනවා. 382 ඩීසල් ලීටරයක් දෙනකොට ආණ්ඩුව රුපියල් 100ක් දෙනවා විකුණ හැම තෙල් ලීටරයකටම තෙල් සංස්ථාවටයි අනිත් සමාගම් වලටයි. ඒ කියන්නේ මොකද්ද? අද තමුන්නාන්සලා සෙට් එකට ගිහලා ගන්න පෙට්‍රල් ලීටරයක් රුපියල් 482ක් වෙනවා. හැබැයි ගහන්නේ 382කට රුපියල් 100ක් ආණ්ඩුවට දෙනවා හැම ලීටරයකටම. එහෙමයි. ජනතාව බලා ගන්න ඕන ආණ්ඩුවක්. නමුත් තාමත් තෙල් මිල ඉහළ යමින් තිබෙනවා. අපි රුපියල් කෝටි 6000ක් වෙන් කරලා තිබෙනවා මේ රටේ පොදු ජනතාවගේ අවශ්‍ය වෙන ඉන්ධන සහනාධාරය ලබා දීම වෙනුවෙන් කෝටි 6000 වැඩ කරන ජනතාවගේ ආණ්ඩුව හිමයි. හැබැයි තවත් මිල ඉහළ යනවා. සමහර විට තව කුඩා ප්‍රමාණයක් වලට අපි මිල ඉහළ දාන්න සිද්ධ වෙනවා. හැබැයි උපරිම ලෙස අපි සහනාධාර ලබා දෙන්න කටයුතු කරනවා. බලශක්ති ක්ෂේත්‍රයේ අර්බුදයක් තිබෙනවා. ගල්ලගරු මිල ඉහළ ගිහිලා තිබෙනවා. ඉන්ධන මිල ඉහළ ගිහිලා තිබෙනවා. යම් ප්‍රමාණයකට අපේ ජලාශවල වතුර යම් ප්‍රමාණයකට අඩු වෙලා තිබෙනවා. ඒ නිසා යම් මිල ඉහළ දැමීම සිදු කරන්න සිදු වී තිබෙනවා. හැබැයි එහිදී අපි තීරණයක් කරන් තිබෙනවා විදුලි පාරිභෝගිකයන් 96%කට කිසිදු මිල වැඩිවීමකින් තොරව ඒ සියල්ල ආණ්ඩුවේ සහනාධාරයක් ලෙස දරා ගන්න තීරණ කරන් තිබෙනවා. ජනතාවගේ ආණ්ඩුව මිල වැඩිවීමක් වුණොත් 96%කට බලපාන්නේ 4%කට විතරයි මිල වැඩිවීම සිද්ධ වන්නේ. අපි රුපියල් කෝටි 1500ක් ඒ වෙනුවෙන් වැය කරන්න තීරණය කරන් තිබෙනවා. එයි මේක වැඩ කරන ජනතාවගේ ආණ්ඩුව. අපි ගත්ත හැම තීන්දුවක්ම බලන්න. අපි හැම තීන්දුවක්ම ගන්න ජනතාව වෙනුවෙන්. අපි ප්‍රධාන වර්ග තීන්දුව දෙකක් ගත්තා. එකක් ඇමතිවරු, മന്ത്രിවරු වරප්‍රසාද කපන තීන්දුව. ගත්තනේ. മന്ത്രിවරුන්ට විශ්‍රාම වැටුප තිබ්බා. අද ඒක අහෝසි. විශ්‍රාම යන ජනාධිපතිවරුන්ගේ බිරින්දෑවරු ආණ්ඩුවේ බංගලාවල හිටියා. අද තමන් ගයක් හොයාගෙන යන්න සිද්ධ වෙලා තියෙනවා. තීන්දු වාහන සියල්ල ආණ්ඩුවට අරන් තියෙනවා. තීන්දු ඉගෙන මොකද්ද? අපි එක පැත්තකින් ගන්න පාලකයන්ගේ දේශපාලන අධිකාරිය වරප්‍රසාද කප්පාදු කරන්න. අනිත් පැත්තෙන් ජනතාවගේ පඩි වැඩි කරන, අස්සසම වැඩි කරන, රාජ්‍ය සේවකයන්ට නැවත දේපල ණය ලබා දෙන, ආපදා ණය වැඩි කරන මේ අධි තීන්දුව අරන් තිබෙනවා. ඒ නිසා මේ ආණ්ඩුව ගනු ලබන හැම තීන්දුවක්ම
මෙරට පොදු ජනතාවගේ වමනාව වෙනුවෙන් ගනු ලබන තීන්දුව එහෙම ආණ්ඩුවක් හැදුනේ ජාතික ජන බලවේගයේ යටතේ විතරයි හැදිලා තිබෙන්නේ. හැබැයි මේ ආණ්ඩුව හැදුවේ කවුද තමුන්වහන්සේලා? මේ ආණ්ඩුව හැදුවේ මේ රටේ ජනතාව. මා ජනාධිපති වෙන්නේ මාගේ පෞල් බලයක ප්‍රතිඵලයක් ලෙස නෙවෙයි. එහෙම නෙවෙයි. නෑ. අපේ ආණ්ඩුව හැදෙන්නේ තමන්ගේ සීයා තාත්තගේ પરම්පරාවේ ඥාතිකම් මත නෙවෙයි. අපි ආණ්ඩුව හදන්නේ කොහොමද? අපේ මේ ආණ්ඩුව හදන්නේ මේ රටේ පොදු ජනතාව අප කරේ විශ්වාසය තබලා අපිට ආණ්ඩුවක් ලබා දෙන්න තීරණයක් ගත්තා. මේ ආණ්ඩුව ජනතාව හදපු ආණ්ඩුවක්, ජනතාවගේ ආණ්ඩුවක්. ඒ වගේම මේ ආණ්ඩුව ජනතාවගේ විශ්වාසය රකින ආණ්ඩුවක්. කිසි කෙනෙක් පොඩි කලඹැවිලි තියෙනවා මම ඒව පස්සේ කියන්නම්. හැබැයි මේ රටේ පොදු ජනයා අද විශ්වාසය හිණි පෙත්තටම ගිහිලා රකින්නේ මේ ජනතාවගේ හදපු ආණ්ඩුව, ජාතික ජන බලවේගයේ ආණ්ඩුව. මේක ජනතාව රකින ආණ්ඩුවක්. ඒ වගේම මේක ජනතාව වෙනුවෙන් ගොඩ නැගුණු ආණ්ඩුවක්. මත තබගන්න. මෙතෙක් කාලයක් ආණ්ඩු ගොඩ නැගුණේ කොහොමද? ඒගොල්ලෝ වෙනුවෙන්, ඒගොල්ලන්ගේ දරුවෝ වෙනුවෙන්, ඒගොල්ලෝ ඥාතීන් වෙනුවෙන්, ඒගොල්ලෝ මැරෑටි යාළුවන් වෙනුවෙන්. එහෙම තමයි රටේ ආණ්ඩු හැදුනේ. නිසා තාත්තා ජනාධිපති වෙනකොට පඩිපෙළ වගේ පුතා මුණුබුරා තියනවා ඊළඟ ජනාධිපති වෙන්න. ආණ්ඩු හැදුවේ පවුල් වෙනුවෙන්. පළාතේ മന്ത്രി ඇමති වෙනකොට වටේ ඉන්න මැර කණ්ඩායම් එකතු වෙනවා. ආණ්ඩු හැදුවේ මැර කණ්ඩායම් වෙනුවෙන්. දූෂිතයන් වෙනුවෙන් ආණ්ඩු හැදුවේ. හැබැයි ලංකාවේ පළමු වතාවට මේ රටේ ජනතාව ආණ්ඩුවක් හදලා තිනවා. ජනතාව වෙනුවෙන් හදපු ආණ්ඩුවක්, ජනතාව වෙනුවෙන් වැඩ කරන ආණ්ඩුවක් මේක. උත්තරයි. අපිට වැඩ ගොඩක් කරන්න තියෙනවා. මේ රටේ ජනතාව විශාල සමාජ ආර්ථික දේහේ පරිවර්තනයක් අපේක්ෂා කරා. ඒක වැදගත්ම ශේෂ්ත්‍රය තමයි ආර්ථිකය. ආර්ථික ශක්තිමත් වීමට අවශ්‍යයි. අපි දන්නවා මෙතන ඉන්න අපි හැමදෙනාම මීට අවුරුදු 3-4කට පෙර ආර්ථිකයක් බිඳ වැටීමේ මහා සාපේ වේදනාවට මුහුණ දීපු ජනතාවක් මේ. මොනතරම් බියකරුද ආර්ථිකය කඩාවැටුනාම. තෙල් ගේන්න ඩොලර් නැතුව යනවා. තෙල් පෝලිම් වල මිනිස්සු මැරෙනවා. ගෙදර ලයිට් පත්තු කරන්න විදුලිය නැතුව යනවා. එයි ඉන්ධන ගේන්න ඩොලර් නැතුව යනවා. ඉස්පිරිතාල වල බෙහෙත් නැතුව යනවා. බෙහෙත් ගේන්න ඩොලර් නැතුව ගියා. ව්‍යාපාර කඩාවැටෙන්න පටන් ගත්තා. බැංකු වල තමන්ගේ දේපල සින්න වෙන්න පටන් ගත්තා. බැංකු වලින් සුළු මධ්‍යපාරම ව්‍යාපාරිකයන්ගේ දේපල පවර ගන්න සැලසුම් කරා. ආර්ථිකය කඩාවැටුනහම රස්ස නැතුව යන්න පටන් ගත්තා. ෆැක්ටරි වැහෙන්න පටන් ගත්තා. විශාල අර්බුදයක් නිර්මාණය වුණා. හැකියාව දක්ෂතාවය තියෙන වෘත්තීය වේදීන් මේ රටේ ඉඳලා වැඩක් නැහැ කියලා කල්පනා කරා. රට දාලා යන්න පටන් ගත්තා. හම්බන්තොට ඉස්පිරිතාලේ හිටපු එකම විශේෂඥ වෛද්‍යවරයා දාලා ගියා. වැඩක් නැහැ මේ රටේ ඉඳලා කියලා. වෘත්තීය වේදීන් ගියා. දොස්තරවරු, ඉංජිනේරුවන්, කළමනාකරුවන්, බැංකු ශාස්ත්‍ර නිලධාරීන් රට දාලා ගියා. දැන් මොකද කරන්නේ? පළමු කොටම තමයි නම් අපේ අභියෝගය මේ රටේ ආර්ථිකය ස්ථාවර මට්ටමකට ශක්තිමත් කිරීම. ඒක තමයි අපි සතු තිබෙන අභියෝගය. අපි ඔබට කියන්න කැමතියි 2025 වසර කියලා කියන්නේ ලංකාවේ සියලු ආර්ථික දත්ත වලින් ඉතාමත් හොඳ ප්‍රශස්ත ආර්ථික දත්ත වාර්තා කරපු වසර තමයි 2025 වසර කියලා කියන්නේ. හැම අතින්ම දත්ත වාර්තා කළා තිබෙනවා. ආර්ථික අර්බුද කාලේ ආණ්ඩුවේ ආදායම 8ට බැස්සා. භාණ්ඩාගාරයට සල්ලි නැතුව ගියා. මහ බැංකුවේ තිබුණු රත්තරන් තොග ගණන් වික්කා. සල්ලි නැතුව පියගම මුදල් අච්චු ගහන ෆැක්ටරියේ 5011 අච්චු ගාලා බෙදන්න පටන් ගත්තා. 5011 වෙළඳපොළට එන්න පටන් ගත්තා. භාණ්ඩ නිෂ්පාදනය වෙන්නේ නැහැ. මුදල් වෙළඳපොළට ගලාගෙන එනවා. උද්දමනය ඉහළට ගියා. 72කට උද්දමනය ගියා. බැංකු පොලේ අනුපාතික 33ට ගියා. ආර්ථිකය කඩා වැටුණාම මුළු ආර්ථික දේහයත්
මුළු සමාජ ජීවිතයත් මුළුමනින්ම ව්‍යසනයකට පත් කරනවා. අපි ගත ආණ්ඩුව අපි ආර්ථික ස්ථාවර කරමින් තිබෙනවා. මමට කියන්න කැමතියි මෑත ඉතිහාසයේ දශක ගණනාවකට පසුව ආණ්ඩුවේ භාණ්ඩාගාරයට වැඩිම මුදල් ප්‍රමාණය ආපු අවුරුද්ද තමයි 2025 අවුරුද්ද. ජාතික ආදායම ජාතික නිෂ්පාදනයේ ප්‍රතිශතයක් හැටියට 16.7ක් ආවා. අපේ ඉලක්කය තිබුණේ 15.3යි. ඉලක්කය අභිබවා භාණ්ඩාගාරයට මුදල් එක්රැස් කරන්න පුළුවන්කම ලැබුණා. ආණ්ඩුවේ ආදායම සහ වියදම අතර පරතරය භාණ්ඩාගාරයට සල්ලි එනවා. භාණ්ඩාගාර විශාල ප්‍රමාණයක් වියදම් කරනවා. මොකද්ද සිද්ධ වෙන්නේ? මේක විශාල පරතරයක් තිබුණා. 6.8යි 2024 පරතරය. මතක තියාගන්න එක වතාවකට හැර ලංකා ඉතිහාසයේ අඩුම අයවැය හිගය 2.3යි 2025 වසරේ. ආණ්ඩුවේ ආදායම වැඩි වෙලා තියෙනවා. වියදම් කළමනාකරණය කරලා තිබෙනවා. වැදගත් ආර්ථික தත්ත්වය. ඒ වගේම විදේශගත ශ්‍රී ලාංකිකයන් ලංකාවට වැඩිම ඩොලර් එවපු අවුරුද්ද 2025 අවුරුද්ද ඩොලර් බිලියන 8.1ක් 2025 විදේශගත ශ්‍රී ලාංකිකයන් ලංකාවට එවලා තියෙනවා. වැඩිම ආපු අවුරුද්ද. වැඩිම සංචාරකින් ආපු අවුරුද්ද. ජංගම හිගේ ධනශේෂය ඩොලර් බිලියන 1.7ක ධනශේෂයක් හදපු අවුරුද්ද. සියලු ආර්ථික දත්ත වලින් අපි පරිපූර්ණ වෙලා තිබෙනවා. භාණ්ඩාගාරයේ ධනෙ අපි එක්රැස් කරලා තිබෙනවා. අපි එනකොට 2025 වසරට 24 වසරට අපිට පුළුවන් වුණේ ප්‍රාග්ධන වියදම් වලට බිලියන 1320ක් වියදම් කරන්න. මේ අවුරුද්ද බිලියන 1400යි. මම තමුන්වහන්සේලාට කියන්න කැමතියි ලබන අවුරුද්ද අපි සැලසුම් කරලා තිබෙනවා ආණ්ඩුවේ ප්‍රාග්ධන වියදම්. ආණ්ඩුව මේ රට යටිතල පාසකම් හදන්න අනිකුත් ප්‍රාග්ධන වියදම් කිරීම සඳහා ට්‍රිලියන 2ක් බිලියන 2000ක් වෙන් කිරීම සඳහා අපි සැලසුම් හදලා තිනවා 2027 වසරට. මේ රටේ යටිතල පාසකම් ශක්තිමත් කරන්න ඕන. මේ කෝච්චි මේ රේල් පාරවල් දශක ගණනාවක් පැරණි රේල් පාරවල් කෝච්චි දුවනවා. මේක නවීකරණය කරන්න ඕන. එනිසා අපි ඒ සඳහා දුම්රිය දෙපාර්තමේන්තුවත් එක්ක පහුගියදා සාකච්ඡා කරා. අපි මේ දුම්රිය සේව මුළුමනින්ම නවීකරණය කරන්න. කොටුවේ ඉඳන් මල්ලපාන ස්ටේෂන් එක. නේද? මෙතන ඔට්ටාවට නේ මල්ලපාන නේද? මාලපාන දුම්රිය ස්ථානයේ ඒ දක්වත් කොටුවේ ඉඳන් පානදොර දුම්රිය ස්ථානය දක්වත් කොටුවේ ඉඳන් රාගම දුම්රිය ස්ථානය දක්වත් මුළුමනින්ම අපි නවීකරණ කරලද රේල් පාරක් සහ නවීකරණද විද්‍යුත් දුම්රිය සේවාවක් ආරම්භ කිරීම අවශ්‍ය වන වැඩ කටයුතු ආරම්භ කරනවා. අපි ලිඛිතව භාණ්ඩාගාරයෙන් දුම්රිය දෙපාර්තමේන්තුවට ලියුමක් දෙනවා. ඔයගොල්ලෝ දැන් වැඩ පටන් ගන්න ටෙන්ඩර් කැඳවන්න 27 අවුරුද්දේ සල්ලි වෙන් කරනවා. 27 ජනවාරි මාසෙ වෙනකොට ටෙන්ඩර් ප්‍රදානය කරලා අපේ දුම්රිය සේවාව විද්‍යුත්කරණය කිරීමේ වැඩසටහන අපි ආරම්භ කරන 2027 දී. අපේ මේ වෙතකොළු මෙහි වගේ තියෙන බස් සේවාව අපි වෙනස් කරනවා. අපි දැනටමත් ජනතාවට පහසුවෙන් ගමන් කළ හැකි බස් 200ක් ගෙනීම සඳහා සැලසුම් කරලා තිබෙනවා. බෝධුරට මේ අගෝස්තු මාසයේ ඒ බස් 200 ලැබෙනවා. අලුතෙන් අපි බස් සමාගමක් ආරම්භ කරනවා. මෙට්‍රෝ බස් සමාගම පහසුකම් සහිත